for the sake of මේකේ අදහස තමයි වෙනුවෙන් කියලා වෙනුවෙන් සඳහා වගේ අදහසක් තමයි එන්නේ මේ for the sake of කියන එක අපි පාවිච්චි කරනවා අපි යමක් වෙනුවෙන් යමක් කළා කියන්න මම මේක කළේ ඔයා වෙනුවෙන් එයා අරක කළේ ඇය වෙනුවෙන් මෙන්න මේ වගේ අදහස් ප්‍රකාශ කරද්දී මේ for the sake of කියන එක අපිට පාවිච්චි කරන්න පුළුවන් මේකෙදි මුලින්ම subject එක දානවා verb එක දානවා ඊට පස්සේ for the sake of කියන එක දාලා object එක එනවා දරුවන් වෙනුවෙන් for the sake of children ලෝකය වෙනුවෙන් for the sake of the world ඇය වෙනුවෙන් for the sake of her එතකොට අපි බලමු කොහොමද sentence එකක් හදන්න කියලා ඔහු දුම්බීම අත්හැරියා ඔහුගේ ආදරය වෙනුවෙන් ඔහු දුම්බීම අත්හැරියේ එයාගේ ආදරය වෙනුවෙන් ඔහු දුම්බීම අත්හැරියා he gave up smoking දුම්බීම ඔහුගේ ආදරය වෙනුවෙන් for the sake of his love he gave up smoking for the sake of his love ඔහු දුම්බීම අත්හැරියා ඔහුගේ ආදරය වෙනුවෙන් ඔහු විභාගයේ සමත් වුණා ඔහුගේ දෙමව්පියන් වෙනුවෙන් ඔහු විභාගයේ සමත් වුණා he passed the exam ඔහුගේ දෙමව්පියන් වෙනුවෙන් for the sake of his parents he passed the exam for the sake of his parents ඔහු විභාගයේ සමත් වුණා ඔහුගේ දෙමව්පියන් වෙනුවෙන් ඔහු ඒක කළා මුදල් වෙනුවෙන් ඔහු ඒක කළා he did it ඔහු ඒක කළේ මුදල් වෙනුවෙන් for the sake of money he did it for the sake of money මට සිද්ධ වුණා මෙහි එන්න දරුවන් වෙනුවෙන් මට සිද්ධ වුණා I had to මෙහි එන්න come here I had to come here මට සිද්ධ වුණා මෙහි එන්න දරුවන් වෙනුවෙන් for the sake of children I had to come here for the sake of children I had to come here for the sake of children මට සිද්ධ වුණා මෙහි එන්න දරුවන් වෙනුවෙන් ඇය මුදල් ටිකක් ඉතිරි කළා ඇගේ වෙඩින් එක වෙනුවෙන් ඇය මුදල් ටිකක් ඉතිරි කළා he saved some money ඇගේ වෙඩින් එක වෙනුවෙන් for the sake of her wedding she saved some money for the sake of her wedding she saved some money for the sake of her wedding